පොදු ස්ථාන, public places, පොදු ඉඩම්ගල. පාඨශාලයි, පාසල, school. නූලහම්, පුස්තකාලය, library. සන්දේ, market, අපි පොළ කියලා කියනවා. වංගි, වංගි බැංක්, බැංකුව. බස් නිලයියම්, එහෙමත් නැත්නම් පේරුන්දු නිලයියම් කියලා කියනවා. බස් නැවතුම්පළ, බස් ස්ටේෂන්. පුහේයිරද නිලයියම්, දුම්රිය ස්ථානය, රේල්වේ ස්ටේෂන්. පොලිස් නිලයියම්, පොලිස් නිලයියම්, පොලිස් ස්ටේෂන්, පොලිස් ස්ථානය. විමාන නිලයියම්, ගුවන් තොටුපොළ, එයාපෝට්. තපාට් කාර්යාලයම් නැත්තම් අංජල් අලුවලහම් කියලත් කියනවා. පෝස්ට් ඔෆිස්, තැපැල් කාර්යාලය. මයිදානම්, විලයාටු මයිදානම් කියලත් අපි කියනවා මේකට. ප්ලේග්‍රවුන්ඩ්, ක්‍රීඩා පිට්ටනිය. පූංගා නැත්තම් සිරුවර් පූංගා, ළමා උද්‍යානය, විනෝද උද්‍යානය, පාක්. පොදු මල සලක් කූඩම්, පොදු මල සලක් කූඩම්, ටොයිලට්, පබ්ලික් ටොයිලට්, පොදු වැසිකිළිය. ඌර්, ඌර් කියන්නේ ගම, විලේජ්. වෛද්‍යශාලයි, රෝහල, හොස්පිටල්. විහාරයි, ටෙම්පල්, විහාරය.